ආයුබෝවන් ඉතාම ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. YouTube channel එක නිර්මාණය කරලා මාස 2ක් විතර වුණාට මම වීඩියෝස් අප්ලෝඩ් කරන්න පටන් ගන්න හරියටම සති 2යි. සෙලවුන රූපරාම සහිත වීඩියෝ එකක් අපි කොහොමද සෙලවීම නැති කරලා ඒ කියන්නේ Deshake කරලා smooth and stable කරගන්න කියලා තමයි අද කතා කරන්න හදන්නේ. කැමරා එකකින් හරි ෆෝන් එකකින් හරි අපි hand held වීඩියෝ එකක් කරන අවස්ථාවලදී අපිට මේ වගේ tripod එකක් සහිත stabilizer පාවිච්චි කරන්නත් පුළුවන්. මේ පිළිබඳව දැනටමත් ඔයගොල්ලෝ දැනුවත් වෙලා ඉන්නවා වෙන්නත් පුළුවන්. හැබැයි මම නොදන්න අයත් එක්කයි මේ වීඩියෝ එක share කරගන්න හිතුවේ. බලන්නකො මේ සෙලවෙන රූපරාමු පෙළ. මේ වගේ රූපරාමු පෙළක් අපි කොහොමද ඉතා පහසුවෙන් stabilize කරගන්නේ? වීඩියෝ ස්ටේබිලයිසර් සොෆ්ට්වෙයාර්ස් තිබුණාට අපිට ෆෝන් එකෙන් එඩිට් කරද්දි ගොඩක් පහසුයි Google ෆොටෝස් පාවිච්චි කරන එක. අපි දැන් බලමු මේ සෙලවුන රූපරාමු පෙළ කොහොමද Google ෆොටෝස් පාවිච්චි කරලා ස්ටේබිලයිස් කරගන්නේ කියලා. ෆෝන් එකේ Google ෆොටෝස් නැත්නම් ඔයාලට පුළුවන් Play Store වලට ගිහිල්ලා app එක download කරගන්න. මුලින්ම අපි කරන්න ඕනේ Google ෆොටෝස් වලට ගිහිල්ලා අපේ Shaky වීඩියෝ එක select කරගන්න එක. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් edit වලට යන්න. ඔයාලට පේනව නේද මේ edit කියන එක? දැන් අපිට පුළුවන් stabilize කරගන්න. stabilizing කියලා වැටිලා තියෙනවා ඔයාලට පේනව නේද? අවසාන වශයෙන් කරන්න තියෙන්නේ අපි stabilize කරගත් අපේ වීඩියෝ එක save copy වලට ගිහිල්ලා save කරගන්න එක. Google Photos වලට අමතරව Android phone සඳහා තවත් apps කිහිපයක්ම තියෙනවා. සීත කාලෙත් එක්ක අපි තුන්දෙනා ගොඩක් අසනීප වෙලා ඉන්නේ. අසනීප තත්වයෙන් වුණත් මට උවමනාව තිබුණා අද දවස් ඇතුළත කොහොම හරි වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. අද 2022 අවුරුද්දේ දෙසැම්බර් මාසේ 31 වෙනිදා. ඒ කියන්නේ අදින් මේ අවුරුද්ද ඉවරයි. හෙටින් පටන් ගන්න 2023 අවුරුද්ද. හෙට දවසින් ඇරඹෙන 2023 අවුරුද්ද හැමෝටම වාසනාවන්ත සුබ නව වසරක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.